අයිබුවන් කියන හැමදෙනාටම ඉතින් අදත් වෙනස් අදහසක් අරගෙන වීඩියෝ එකක් කරන්න හිතුවා මේකෙදි වීඩියෝ එක ටිකක් දිගින් වැඩි කියලා හිතෙනවා ඉතින් ස්කිප් කරලා බලන්න ගොඩක් නොතේරෙන කෙනෙක්ට පහසුවෙන් තෝරා බේරා ගැනීම සඳහා තමයි වීඩියෝ එක ගොඩක් අඩුවෙන් එඩිට් කරලා ටිකක් දිගට කරේ මෙතනදී අද මම කරන්න යන්නේ වෝල්ටේජ් 12 වෝල්ට් එකක් අපි ඉන්පුට් එකක් විදිහට දුන්නාම අවුට්පුට් විදිහට මෙන්න මේ වෝල්ටේජ් එක අඩු වැඩි කර ගන්න පුළුවන් විදිහේ පුංචි පරිපථයක්. ඉතින් මේක මෝටර් කන්ට්‍රෝල් එකක් විදිහට පාවිච්චි කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් 12 වෝල්ට් බල්බ් එකක දීප්තිය අඩු වැඩි කර ගන්න වගේ දෙයකටත් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මම මේක අදහස් කරේ ගොඩක්ම මෝටර් කන්ට්‍රෝල් එකක් විදිහට පාවිච්චි කරන්න බලාගෙන තමයි මෙන්න මේ පරිපථය ඕගොල්ලන්ට ඉදිරිපත් කරන්න යන්නේ. ඉතින් මේ සඳහා මම උපයෝගී කරගන්නවා ඕගොල්ලෝ वीडियो के देखा वागे बी दहाई के किन पोटेंशियोमीटर का तोर गाना वा इतिंग बी पढ़ाई के सी आई के वागे पोटेंशियोमीटर का तोर गाते नेते में तरह दी वोल्टेज का में वागे दे आप तोर गातो इतना मत वैडी प्रमाणे की तमा वैडी वेन्ने क्या ने वोल्टेज देखें देखटा वागे इतिंग इतना सीयू में वोल्टेज का वैडी वेन्ने है इतिंग यही ने तमा बी दहाई के किन पोटेंशियोमीटर का तोर गाते इट पास से मम මේ සඳහා පාවිච්චි කරනවා IRFZ 44N කියන MOSFET එක. ඉතින් මෙන්න මේ දෙක විතරයි පාවිච්චි කරන්නේ අද මගේ මෙන්න මේ වැඩේ කරගන්න. ඉතින් මේ දවස්වල ගොඩ දෙනෙක් දරලිප්පු වගේ දේවල් වලට යොමු වෙලා තියෙනවා. ඉතින් මෙන්න මේ වගේ දෙයක් හදද්දී සමහරක් අය කම්පියුටර් කූලින් ෆෑන් එකක් වගේ පාවිච්චි කරලා ටිකක් අලුත් විදිහකට ලිප් හදන්න යනවා. ඉතින් මෙන්න මේ වගේ ලිපකට මෙන්න මේ පරිපථය පාවිච්චි කරලා फैन के स्पीड अड़वे करवागोलो दाखिने विधि मम कोटास्टिक इकट एक करलाबागे नहीं सिद्ध करना
මේ පරිපථයට පවර් දෙන්න පාවිච්චි කරන්නේ පවර් සප්ලයි එකක්. ඉතින් මේ පවර් සප්ලයි එකේ උපරිම ඇම්පියර් ප්‍රමාණය ඇම්පියර් දෙකක් විදිහට සඳහන් වෙනවා. ඒ වගේම 12 වෝල්ට් වෝල්ටිය තාවයක් තමයි ලබා දෙන්නේ. ඉතින් මේ පවර් සප්ලයි එකේ දැන් සමහර දෙනෙක්ට ප්‍රශ්නයක් ඇති. මෙන්න මේ පවර් සප්ලයි එකේ ඩිස්ප්ලේ එක ගැහෙනවා ගැහෙනවා වගේ ඕගොල්ලන්ට දකින්න ලැබෙනවා. ඉතින් මේක වීඩියෝ කරද්දී අපිට ලැබෙන ප්‍රතිඵලයක් නැත්නම් LED වලින් නිර්මාණය කරලා තියෙන හින්දා අපිට එහෙම ගැහෙනවා වගේ දකින්න ලැබුණත් මේක දැල්විලාමයි තියෙන්නේ. මේ කැමරාවෙන් ඕගොල්ලන්ට ලැබෙන ප්‍රතිඵලයක් විදිහට තමයි මේක ඔටෝමැටික් වෙනවා වගේ පේනින්නේ. ඉතින් නොදන්න කෙනෙක්ට මේ දේවලුත් වැදගත් වෙන නිසා තමයි මතක් කරන්න හිතුවේ. ඉතින් මෙන්න මේ වගේ සරල ක්‍රියාවලියක් තමයි මේකේ තියෙන්නේ. ඉතින් මේකේ ඉන්පුට් එක විදිහට 12 වෝල්ට් අපිට ලබා දීමේ හැකියාව තියෙනවා. ඒ වගේම අවුට්පුට් විදිහට ඕගොල්ලන්ට දකින්න ලැබෙන වීඩියෝ එක අතරතුර 12 වෝල්ට්ම අපිට ලැබෙන්නේ නැහැ. වෝල්ට් 9ක් වගේ තමයි අපිට ලැබෙන්නේ අවුට්පුට් එක විදිහට. ඉතින් ඕගොල්ලන්ට වීඩියෝ එක දකින්න ලැබෙන විදිහට මම මල්ටිමීටරයක් ආධාරයෙන් මේක පරීක්ෂා කරලා බලනවා. මම ඉන්පුට් එක විදිහට 12 වෝල්ට් ලබා දුන්නට 9 වෝල්ට් වගේ ප්‍රමාණයක් තමයි උපරිම වෝල්ටේජ් එක විදිහට අවුට්පුට් එකෙන් අපිට ලබා ගන්න හැකියාව තියෙන්නේ. ඉතින් මේකට ලොකු ඇම්පියර් ප්‍රමාණයක් ගැනීම හැකියාවකුත් නැහැ. ඉතින් මේ සඳහා මම පාවිච්චි කරා මෝටර් සයිකලයක් සඳහා පාවිච්චි කරන 35 වොට් හෙඩ්ලයිට් බල්බ් එකක්. ඉතින් මේ හෙඩ්ලයිට් බල්බ් එකට නම් මේක හොඳින් ක්‍රියාත්මක වෙන්නේ නැහැ. මොකද හෙඩ්ලයිට් බල්බ් එක දීප්තිමත් වීම සඳහා ලොකු ඇම්පියර් ප්‍රමාණයක් අවශ්‍ය වෙනවා. මම මේකට ඉන්පුට් විදිහටත් 2 ඇම්පියර් තමයි උපරිම ලබා දීලා තියෙන්නේ. ඉතින් ඒ නිසා හෙඩ්ලයිට් බල්බ් එකක් වගේ ලොකු ඇම්පියර් ප්‍රමාණයක් ගන්න බල්බ් එකක් එක්ක නම් මේක වැඩ කරන්නේ නැහැ. ඉතින් පරිපථය හදාගෙන ඉවරුණාට පස්සේ මට තේරුණා මොස්පිට් එක ටිකක් වැඩියෙන් රත් වෙනවා කියලා. ඉතින් මම තීරණය කරා හීට් සින්ක් එකක් මේ සඳහා පාවිච්චි කරන්න. මට හොයාගන්න පුළුවන් වුණා පරණ අයින් කරලා තිබ්බ පැරණි වර්ගයේ UPS එකක බෝඩ් එකක්. ඉතින් මේ බෝඩ් එකේ මම ගලව ගන්නවා මෙන්න මේ විදිහේ ඕගොල්ලන්ට වීඩියෝ එකේ දකින්න ලැබෙන විදිහේ හීට් සින්ක් කොටසක්. මෙන්න මේ හීට් සින්ක් කොටස මගේ හදපු පරිපථයට සම්බන්ධ කරගන්නවා. ඉතින් කිසිම ප්‍රශ්නයක් නැතුව එතකොට ඕගොල්ලන්ට මේ පරිපථය පාවිච්චි කිරීමේ හැකියාව ලැබෙනවා. ඒ වගේම මේ මොස්පිට් එකේ පිටිපස්සේ අපි හීට් සින්ක් එකට සම්බන්ධ කරන්න යද්දී මම නිකම්ම තමයි සම්බන්ධ කරන්නේ. ඕගොල්ලන්ට මොස්පිට් එකේ පසුපස කොටසේ ඊයන් වගේ කොටසක් තියෙනවා දකින්න ලැබෙවි. ඉතින් ඕගොල්ලෝ ගාව තියෙනවා නම් තර්මෝ ග්‍රීස් කියලා හඳුන්වන පේස්ට් එකක් තියෙනවා. ගොඩක් දෙනෙක් දන්නවා ඉතින් කම්පියුටර් ගැන කතා කරද්දී අපි ප්‍රොසෙසරේ උඩින් මෙන්න මේ තර්මෝ ග්‍රීස් පාවිච්චි කරනවා. ඉතින් හොඳ කන්ටැක්ට් එකක් මෙන්න මේ හීට් සින්ක් එකත් එක්ක තියාගන්න තමයි තර්මෝ ග්‍රීස් පාවිච්චි කරන්න ඕනේ. ඉතින් මට මේ වෙලාවේ තර්මෝ ග්‍රීස් හොයාගන්න හම්බුනේ නැති නිසා
මම නිකම්ම හීට් සිංක් එකට සවි කරගත්ත මගේ මොස්පිට් එක. वीडियो के दाखिल लंबन विधि पारिपत्य संपूर्ण करता एवगे मम मे दाखिल विधि मोटर एक संबंध करना मेक हेयर ड्राई कुकिंग गलोली बंद कर मोटर या मे विधि वोलांट दाखिल लंबन विधि मोटर स्पीड कपीट अड़वेड़ी करगनी लभनवा अतन वीडियो के दाखिल विधि वोलांट मोटर वेगे ගොඩක්ම පහසුවෙන් අඩුවා වැඩි කර ගැනීම හැකියාව තියෙනවා මොස්පිට් එක අඩුම තත්ත්වයකට කරගීමෙන් මෝටරේ ඕෆ් වෙන තත්ත්වෙටම පත් කර ගන්න පුළුවන් ඉතින් ඒ හින්දා ඕගොල්ලන්ට අත්‍යවශ්‍ය වෙන්නේ 12 වෝල්ට් සම්බන්ධතාවයට ස්විච් එකක් යොදා ගැනීම ඉතින් අපි බලමු ෆිලමන්ට් එක තියෙන බල්බයක් සඳහා මේ පරීක්ෂණය කරලා ෆිලමන්ට් එකක් තියෙන බල්බයක් එක කරපුවාම ඉතින් මට හොයාගන්න පුළුවන් උනේ 6 වෝල්ට් බල්බ් එකක් අපි බලමු ෆිලමන්ට් එකක් තියෙන බල්බ් එකක තමයි අපිට බ්‍රයිට්නස් එක අඩු වැඩි වීම හොඳින් බලා ගැනීම හැකියාව තියෙන්නේ ඉතින් මම ඉන්පුට් එක විදිහට දුන්න වෝල්ටේජ් එක පොඩ්ඩක් අඩු කරගත්තා වෝල්ට් 7ක් වගේ විදිහට ඊට පස්සේ වෝල්ටේජ් එක දීලා බලද්දී मेन मे बल्ब के ब्राइटनेस अडवेड कर गई है कि मे पारिपते मगिन लबे नवाला दंड मत और
කලින් කිව්වා වගේම වීඩියෝ එක ටිකක් දීර්ඝව කළේ නොදන්න ඕන කෙනෙක්ට පහසුවෙන් තෝරා බේරා ගැනීම පහසුව සඳහා. ඉතින් තවත් මේ වගේ වීඩියෝස් බලන අපේ channel එක subscribe කරලා තියාගන්න, තවත් නොදන්න යාළුවන්ට දැනගන්න අපේ channel එක share කරන්න අමතක කරන්නත් එපා. ඒ වගේම ඔයගොල්ලන්ගේ ප්‍රශ්න අනිවාර්යයෙන්ම comment section එකට දාන්න. නැවතත් මේ වගේ වීඩියෝ එකකින් හමු වෙනතුරු ඔයගොල්ලෝ හැමදිනාටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා.